Anna Carl Peter, rap number 7. Wir in du rap kollo. Hitiot hunde te hadi, deviot namme te vandi. Amme te tata te garu kalot umbat rata kwati. Hadan gen sidan selfie wallet vada hunga te. Tienava kollo igene gan sirit virit rata kwati. Pandaram avadi ven, datta katamu so da gan. Iskolet yan kalin. Mau piye tum nem dayanna dirit dirit walat pute garu karanna ikana ganna honda tahadi honda mini het vela ratata weda karanna wedi hitiyan hata salakala honda mini het wenna ona rata jatiya agama gana hondin ikana ganna ona gurutumata gurutumiyata epa vihilunam karanna pota pata padam karaddi epa kisima de hitanna taruna vise කියලා එපා රණ්ඩු වලට යන්න පාරි බස් එකේ යනකොට මහලු කැපිනි ආබාධිත පූජ්‍ය පක්ෂයේද ඇතුළු කෙනෙක් දුටුවොත් නිරතුරු ආසනයෙන් නැගිට ඔවුන් හට මුල් තැන දෙනු නිරතුරු ඒ අයුඹේ හැදිච්චකම ඉගෙන ගනිමින් පුතේ නිරතුරු හැදිච්චකම නොම්බර එක දෙවනුව සිට පන්නුම ගැන කොටට ඇන්දම් පාරේ ගිහින් සංවරකම නැති කරගෙන එපා නංගි ඇද්දාන්න ඕවා බොහොම මෝඩ ගති කෑම කද්දි පිනි වලකට වාඩි වෙලා සියලු දෙනා කෑම කාලා අවසන් වෙන තුරු සිටින්න දිරිත් දිරිත් වලට පුතේ ගරු කරන්න ඉගෙන ගන්න හොඳ තැහැටි හොඳ මිනිහෙක් වෙලා රටට වැඩ කරන්න වැඩි හිටියන් හත සලකලා හොඳ මිනිහෙක් වෙන්න ඕන රට ජාතිය ආගම ගැන හොඳින් ඉගෙන ගන්න ඕන ජාති බේද බේද එපා කොල්ල පකල ගන්න එකමුතුවෙන් හැම දෙනාම එකම රටක් ගැන හිතන්න හැම ආගම් වල අයටම ගරු කරන්න ඉගෙන ගන්න එකමුතුකම රැක ගන්නට උඹලා හොඳට හිතට ගන්න වැඩිහිටියන් කියන දේට හොඳට ඇහුම් කන් දියල්ලා පොඩි උන්හට හරි මග යන්නට තොපි අත හිත දියල්ලා කරන වැරදි වැඩ සියල්ල හොඳින් උන්හට කියලා දීලා රටක් ජාතියක් විදියට එකමුතුවෙන් නැගිටපල්ලා එපා එකට එක කියන්න හැදිච්ච කම පෙරට ගන්න රැබෝ එපා පොඩ්ඩෝ ගමන් විමන් තියාගන්න වැව් ගානේ මුහුතු ගානේ එපා හොරෙන් නාන්න යන්න මවට පියාටවත් එපා කවදාවත් බොරු කියන්න දිරිත් දිරිත් වලට පුතේ ගරු කරන්න ඉගෙන ගන්න හොඳ තැහැදි හොඳ මිනිහෙක් වෙලා රටට වැඩ කරන්න වැඩි හිටියන් හත සලකලා හොඳ මිනිහෙක් සර්පයාට පවා කරුණාවෙන් සලකපල්ලා මතු උපදින ආත්මයට පින්කඳ රැස් කරගනිල්ලා තමුන් අදහන ආගම හොඳ හැටියට ඉගෙන ගන්න නිවැරදි දේ හොඳට හිතලා හරි දේ හරියට කරන්න පන්සිල් පද පහ රකින්න පොඩ්ඩක් හට කියලා දෙන්න ජීවිතයෙන් ජය ගන්නවා නියතයි උන් ඉඩ හරින්න එපා උන්ගේ නිදහස නම් කවදාවත් උදුර ගන්න සමාජි හොඳ මිනිසුන් ඇසුරට දැන් උන් යොමු කරන්න මන කල්පිත ඔක්කනම් ඩොක්ටර් ඔක්කනම් ඒ තරම් ඉගෙන නැහැ පොඩ්ඩ පොඩ්ඩ පොඩි ළමයින්ට